වෙනකොට ගොඩක් අය ස්මාර්ට් වොචස් පාවිච්චි කරනවා. ඉතින් හැබැයි ගොඩක් අයට බ්‍රෑන්ඩඩ් වොච් එකක් ගන්න බැරි හින්දා මේ වෙනකොට ගොඩක් ක්ලෝන් වොච් පාවිච්චි කරන තමයි ගොඩක් අය පුරුදු වෙලා ඉන්නේ. හැබැයි ඕගොල්ලෝ මේ විදිහට ගන්න ක්ලෝන් වොච් එක ගොඩක් කාලයක් පාවිච්චි කරන්න පුළුවන් නම් ඒ වගේම ගොඩක් හොඳ ඩිසයින් එකක් ඒ වගේම ගොඩක් හොඳ ෆීචර්ස් තියෙනවා නම් ගෙවන ගානට එක් කොච්චර වටිනවද? ඉතින් ඒක තමයි අද වීඩියෝ එකෙන් මම කතා කරන්න හිතුවේ. මෙන්න මේ Apple Watch Ultra එකට ගොඩක් සමාන ක්ලෝන් වොච් එකක් වෙන HW8 Ultra කියන මෙන්න මේ ක්ලෝන් වොච් එක. ඉතින් ඇත්තටම මේක මම රිවිව් එකට ගෙනාවේ මම සතියක් එකමාරක් විතර පාවිච්චි කළා. ඉතින් ඒ හින්දා මට ගොඩක් හොඳ එක්ස්පීරියන්ස් එකක් තියෙනවා මේක ගැන. ඉතින් ඒ හින්දා තමයි මම අද මේ විදිහට මේ වීඩියෝ කරන්න හිතුවේ. ඉතින් ඒ වගේම තමයි මේක විශේෂයෙන්ම ඔයගොල්ලන්ට කෝල් ගන්න පුළුවන් ස්මාර්ට් වොච් එකක්. ඉතින් ඒ වගේම ගොඩක් ගණන් අඩුවට මේ දැනට තියෙන මාකට් ප්‍රයිස් එකට වඩා ගොඩක් අඩුවෙන් ඔයගොල්ලන්ට මේක ගන්න පුළුවන්. ඉතින් ගන්නේ කොහෙන්ද? මේකේ තියෙන ෆීචර්ස් මොනවද වගේ දේවල් ඔක්කොම අද මේ වීඩියෝෙන් කතා කරන්න හිතන් ඉන්නවා. ඉතින් ඔයා තාමත් Unlimited LK channel එක subscribe කරන්න නැත්නම් subscribe කරලා එකතු වෙන්න. ඉතින් වීඩියෝත් එක දිගටම එකතු වෙලා ඉන්න. එහෙනම් අද අපි කතා කරමු මේ HW8 Ultra කියන මෙන්න මේ ඉතින් ඕගොල්ලෝ මෙන්න මේ HW8 Ultra කියන Apple clone watch එක ගන්න බලාපොරොත්තු වෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් Tech Wizard online store එකෙන් මේක මිලදී ගන්න. ඉතින් ඕගොල්ලන්ට මතක ඇති මම කලින් කරපු AirPods Pro review එක. ඉතින් අන්න ඒකත් මම ගත්තේ මෙන්න මේ Tech Wizard කියන online store එකෙම තමයි. ඉතින් මෙතනදී ඕගොල්ලන්ට මෙන්න මේ Apple clone accessories වලට අමතරව ගොඩක් accessories බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ techwizard.lk කියන site එකට ගියොත් ඕගොල්ලන්ට එතනදී වැඩි විස්තර බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මෙතනදී ඕගොල්ලෝ මේ purchase කරන product එකක් ඕගොල්ලන්ට මාස 3කින් ගෙවන විදිහට ගන්න පුළුවන්. ඉතින් මොකද මේකට KOKO app එක available තියෙනවා. ඉතින් ඕගොල්ලොත් මේ විදිහට watch එකක් ගන්න බලාපොරොත්තු වෙනවා නම් මෙන්න මේ site එකට ගිහිල්ලා බලන්න. ඉතින් ඒ වගේම තමයි පල්ලෙහා මේගොල්ලන් contacts numbers දාලා තියෙනවා. ඉතින් WhatsApp message එකක් වගේ දාලා මේ ගැන තවත් වැඩි විස්තර ඕගොල්ලන්ට දැනගන්න පුළුවන්. ඉතින් මේ watch එකේ unboxing part එක ගැන කතා කරොත් ඕගොල්ලෝ මේ watch එක order කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඕගොල්ලන්ට හම්බ වෙන්නේ. ඉතින් මේකෙන් අයින් කරගත්තට පස්සේ අපිට මෙන්න මේ විදිහට අපිට අපේ watch එකේ box එක බලා ගන්න පුළුවන්. ඉතින් box එක ගැන කතා කරොත් මෙතන උඩින්ම අපිට HW8 Ultra කියලා ගහලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම watch එකේ ෆොටෝ එකක් එක්ක පහලින් අපිට 2.02 inch full screen display එකක් තියෙනවා කියලා මෙතන ගහලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ back side එකේ app එක download කරගන්න ඕනේ QR එක වගේ තවත් details කීපයක් බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් හොඳ premium box එකක් කියන්න පුළුවන්. මොකද මෙතන unbox කරද්දී උනත් මෙතන ඔයගලන්ට බලා ගන්න පුළුවන් magnet වලින් තමයි ඒක බලා ගන්නත් පුළුවන් වෙන්නේ. ඉතින් ඊට පස්සේ අපිට මුලින්ම මෙන්න මේ විදිහට side එකෙන් මේකේ තියෙන main key features කීපයක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඊට පස්සේ අපිට අපේ watch එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මේ watch එකත් එක්ක තව අපේ accessories හම්බෙන්න මෙන්න මේ වගේ box එකක. ඉතින් ඒ box එකේ අපිට මුලින්ම බලා ගන්න පුළුවන් වෙනවා මේකේ silicone strap එක. ඒ වගේම අපිට තවත් user manual එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තවත් අපිට ගොඩක් හොඳ quality strap එකක් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට wireless charging dock එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් unbox කරද්දී අපිට box එකේ හම්බෙන්නේ මෙච්චරයි. කොහොම හරි මෙන්න මේ ටික තමයි අපිට box එකේදී බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඉතින් ඊළඟට අපි කතා කරමු මෙන්න මේ watch එකේ design එක ගැන. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක සම්පූර්ණ metal body එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම අපිට මෙතනදී original Apple product වල එන විදිහට මේකේ wheel එක බලා ගන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම මෙන්න මේ wheel එක ගැන කතා කරොත් සමහර clone watch වල මේ wheel එක වැඩ කරන්නේ නැහැ. ඒක නිකන් ලස්සනට විතරයි තියෙන්නේ. හැබැයි මේකෙදි එහෙම නැහැ. ඔයගොල්ලන්ට මේකෙන් ඕනි වැඩක් කරගන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම wallpapers අතර මාරු වෙන්න, ඒ වගේම ඔයගොල්ලන්ගේ menu එකේ options අතරට මාරු වෙන්න වගේ ගොඩක් දේවල් හැම වෙලේම මේ wheel එක වැඩ කරනවා. ඉතින් ඔයගොල්ලන්ට පහසුවෙන් ඒ wheel එක කරකවලා ඒ options අතරට මාරු වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මෙතනදී තවත් අපිට buttons දෙකක් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් එකක් මේක wake up කරන්න වගේ වැඩවල තමයි තියෙන්නේ. අනෙත් එක අපිට ඕන විදිහට custom කරගන්නත් පුළුවන්. ඒ වගේම මේකේ back side එකේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ blood pressure එක බලන, ඒ වගේම oxygen level එක බලන වගේ sensors කිහිපයක්. ඒ වගේම මේකේ side එකෙන් අපිට තවත් මෙන්න මේ විදිහේ speaker එකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි අනෙත් side එකේ මේ විදිහට පොඩි microphone එකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් මේක මම කියවනේ මේක call ගන්න පුළුවන් watch එකක් කියලා. ඉතින් අන්න ඒකට තමයි මෙන්න මේ විදිහට mic speakers බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ වගේම තමයි අපිට මේකෙදි 2.02 inch display එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ ගෙවන ගානට ගොඩක් වටින
ගොඩක් ලොකු ඩිස්ප්ලේ එකක් අපිට මෙන්න මේ වොච් එකේදී බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ වගේම තමයි ඕගොල්ලන්ට මෙතන තියෙන මේ ස්ට්‍රැප් එක ඕගොල්ලන්ට මෙතනදී ස්ට්‍රැප් දෙකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට ඕන නම් මේ සිලිකන් ස්ට්‍රැප් එක දාලා පාවිච්චි කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ තියෙන අනිත් ස්ට්‍රැප් එක දාලා මේ විදිහට පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට වෙනම ස්ට්‍රැප් එකක් මිලදී ගන්නවා නම් ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට ලේසියෙන්ම මේක රිමූව් කරලා චේන්ජ් කරගන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන මෙන්න මේ ඉතුරු ෆීචර්ස් ටික ගැන කතා කරන්න කලින් ඕගොල්ලන්ට මේකත් එක්ක හම්බෙන ඇප් එක ඕගොල්ලන්ගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න සිද්ධ වෙනවා. ඉතින් ඒ තමයි Wearfit කියන්නේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් Play Store එකට ගිහලා Wearfit කියලා සර්ච් කරලා මෙන්න මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් ඊට පස්සේ ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ account එක හදාගන්න තියෙන. ඉතින් මේ account එක ඕගොල්ලන්ට හදාගත්තට පස්සේ ඕගොල්ලන්ට තියෙන මෙන්න මේ ෆෝන් එකට ඕගොල්ලන්ගේ watch එක කනෙක්ට් කරගන්න. ඉතින් ඒ වගේම තමයි තවත් මෙතනදී මෙන්න මේ ඇප් එකෙන්ම තමයි මේක call feature එකට access කරන්නේ. ඉතින් මේ watch එකේ තියෙන options ගැන කතා කරොත් අපිට මෙන්න මේ button එක click කරලා මේක මේ විදිහට wake up කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේ wheel එක කරකවද්දී අපිට මෙන්න මේ විදිහට watch face වෙනස් වෙනවා බලා ගන්නත් පුළුවන් වෙනවා. ඉතින් ඒ වගේම තමයි මේක එකපාර press කරාට පස්සේ අපිට මෙන්න මේ විදිහට main menu එකට යනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මේ ස්ටයිල් එකට කැමති නැත්නම් මේක double press කරලා ඔයගොල්ලෝ කැමති ස්ටයිල් එකකදී මෙතනදී පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ගොඩක් Apple watch කැමති මෙන්න මේ ඩිසයින් එකට. ඉතින් ඔයගොල්ලෝ කැමති නම් මෙන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මම නම් පෞද්ගලික කැමති මෙන්න මේකට. මොකද මේකෙදි ඉස්සරහන් මේකට අවශ්‍ය අපේ මොකද්ද ඇප් එක කියලා ගහලා තියෙන හින්දා. ඉතින් ඔයගොල්ලන්ට මේ wheel එක පාවිච්චි කළා මේ විදිහට මේකේ පහලට යන්න පුළුවන්. ඉතින් මෙතනදී apps ගණනාවක් අපිට මේ watch එකේදී බලා ගන්න පුළුවන්. ඉතින් මේ watch එකේ තියෙන main menu එකට ඔයගොල්ලන්ට ගියොත් බලා ගන්න පුළුවන් heart rate monitor එක, ඒ වගේම sleep tracking, ඒ වගේම fitness class, indoor sports, outdoor sport, ඒ වගේම තවත් මෙතනදී SpO2 monitor එක, ඒ වගේම pressure, ඒ විතරක් නෙවෙයි මෙතනදී ඔයගොල්ලන්ට Facebook messages බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතනදී stopwatch එක බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ගේ phone එකත් එක්ක connect කරොත් මෙතනදී phone කියලා පහසුකම් බලා ගන්න පුළුවන්. ඉතින් ඒකෙදී ඔයගොල්ලන්ට කෝල් ගන්න ඔයගොල්ලන්ගේ contact list එකට ඒ වගේම dial කරලා ඔයගොල්ලන්ගේ මේකෙන්ම number එකක් ගහලා ඔයගොල්ලන්ට call එකක් ගන්න පුළුවන්. ඉතින් ඒ feature එක enable කරගත්තාම ඒ වගේම අපිට alarm එකක් බලා ගන්න පුළුවන්, weather එක, ඒ වගේම තමයි මෙතන remote camera shutter button එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම music player එකක්, voice assistant, settings, calculator වගේ ගොඩක් දේවල් මෙතනදී බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතනදී තවත් අපිට swipe කරාම තවත් options කීපයක් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම battery level එකත් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේක පහළ ඉඳන් උඩහට swipe කරාම අපිට message panel එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේ විදිහට පැත්තට swipe කරාම අපිට තවත් time එක, ඒ වගේම තවත් weather එක වගේ දේවල් මෙතනදී බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ watch එකේ මම දක්වපු විශේෂ දෙයක් තියෙනවා. ඒ තමයි ඔයගොල්ලන්ට මේක watch එකේ දේවල් කස්ටමයිස් කරගන්න ඇප් එක ඕනේ නැහැ. ඇප් එක දාගත්තොත් ඔයගොල්ලන්ට ගොඩක් දේවල් කස්ටමයිස් කරගන්න පුළුවන්. හැබැයි ඔයගොල්ලන්ට මේ watch එකේ විතරක් තියෙන ඔප්ෂන්ස් වලිනුත් ගොඩක් දේවල් මේක කස්ටමයිස් කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මේකෙදි මේ තියෙන settings වලට ගියාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අතහරවද්දි on වෙන්න ඕනිද, ඊට පස්සේ මේකෙදි තව screen off dial, ඒ වගේම screen එක on වෙලා තියෙන්න ඕනි time එක, ඒ වගේම language එක, time settings, call settings, brightness settings, health remind, ඒ විතරක් නෙවෙයි මේකෙදි power saving mode එකකුත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ වගේම තමයි මෙතනදී තවත් shutdown, restart වගේ මේ වගේම ඕගොල්ලන්ට මේක options වැරදි නම් ඕගොල්ලන්ට reset කරන්නත් option එකක් මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මෙතනදී තවත් විශේෂයෙන් මම දැකපු දෙයක් තියෙනවා. මෙතනදී always on display වගේ mode එකක් තියෙනවා. හැබැයි මෙතනදී තියෙන OLED display එකක් නෙවෙයි හින්දා ඒක හරියටම always on display mode එකක්ම කියලා කියන්නත් බෑ. හැබැයි මෙන්න මේ විදිහේ තවත් ඔප්ෂන් එකක් අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මෙතනදී අපිට මෙන්න මේ විදිහට brightness levels කීපයක් බලා ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට මේකේ brightness level එක 100ක් දාගත්තාම ගොඩක් දවල් අවුවක් වුණත් ගොඩක් හොඳට brightness එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ වගේම තමයි මේකෙදි විශේෂ ඔප්ෂන් එකක් මම දැක්කා. ඒ තමයි මෙන්න මේ QR ඔප්ෂන් එක. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝ ගාව තියෙන ඇප් එක හරහා ඕගොල්ලන්ගේ WhatsApp එහෙම නැත්නම් Facebook හරි ඕගොල්ලන්ගේ තියෙන accounts වල link එක QR එකක් විදියට මේ ඇප් එකෙන් හරහා මේ watch එකට save කරගන්න. ඉතින් කවුරු හරි ඕගොල්ලන්ගෙන් ඇහුවොත් එහෙනම් ඕගොල්ලන්ගේ WhatsApp contact එක දෙන්න කියලා ඕගොල්ලන් ලේසියෙන්ම watch එකේ තියෙන QR එක යාට පෙන්නලා ඒක ස්කෑන් කරලා ඔයාලට මැසේජ් එකක් දාගන්න පුළුවන්. එතකොට මේක ස්කෑන් කරාට පස්සේ කෙලින්ම ඔයගොල්ලන්ගේ WhatsApp එකට ලින්ක් වෙන විදිහට තමයි මේක හදලා තියෙන්නේ. ඉතින් ඒක මම දැකපු ගොඩක් හොඳ ෆීචර් එකක් මේ වගේ watch එක. මොකද ඔයගොල්ලන්ට කනෙක්ට් නම්බර් එක කියන්න ඕනේ. කෙලින්ම QR එක පෙන්නලා එයාට ස්කෑන් කරගන්න දෙන්න පුළුවන්. ඉතින් මේ watch එක ඔයගොල්ලෝ මතක තියාගන්න මේක water resistant watch එකක්. ඉතින් මේක ඒ කියන්නේ ඔයගොල්ලන්ට මේක ස්විමින් කරද්දී වගේ පාවිච්චි කරන්න බෑ. හැබැයි වැස්සකට වගේ වුණා කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. මේකේ
වතුර යන්නේ නෑ. ඉතින් ඒ වගේම තමයි මෙන්න මේකේ තියෙන මෙන්න මේ heart rate measuring එක ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් වැඩ කරනවා තමයි. හැබැයි මතක තියාගන්න මේ විදිහට ක්ලෝන් වොච් එකකින් එන රිසල්ට් එක ඔයගොල්ලෝ 100% විශ්වාස කරන්න එපා. ක්ලෝන් වොච් එක නෙවෙයි කොච්චර ඔරිජිනල් වොච් එකකුණත් දෙන මෙඩිකල් රිපෝට් එක ඔයගොල්ලෝ සම්පූර්ණ 100% විශ්වාස කරන්න එපා. මොකද ඒවැ පොඩි වෙනස් වීම් වෙන්න පුළුවන් හින්දා. ඉතින් ඒකත් පොඩ්ඩක් මතක තියාගන්න. ඉතින් මේ වෙච් එකේ තියෙන ස්පෝර්ට් මූඩ්ස් ගැන කතා කරොත් ඕගොල්ලන්ට පේන ඇති ගොඩක් ස්පෝර්ට් මූඩ්ස් මේ ඇතුළතදී බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඕගොල්ලෝ කැමති මූඩ් එකක් සිලෙක්ට් කරගෙන ඕගොල්ලෝ කරන ඇක්ටිවිටි එක අනුව මෙතනදී සිලෙක්ට් කරගෙන වැඩ කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේකේදී ඕගොල්ලන්ට රිමෝට් කැමරා කියන ඔප්ෂන් එක තියෙනවා. ඒ කියන්නේ ඕගොල්ලන්ගේ ෆෝන් එක දුර තියලා මෙන්න මේක ෂටර් බටන් එකක් විදිහට රිමෝට්ලි ඇක්සස් කරන්න පුළුවන්. තව දෙයක් මේකේ NFC පහසුකම් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ බැංක් එකකට වගේ මේකට සේව් කරගෙන පේමන්ට් මෙතඩ්ස් වගේ වැඩ කරන්න පුළුවන්. ඉතින් මේ වොච් එකේ තියෙන බැටරි එක ගැන කතා කරොත් ඇත්තටම ගොඩක් හොඳ බැටරි ලයිෆ් එකක් මට බලා ගන්න පුළුවන් වුණා. හැබැයි ඔයගොල්ලෝ ගොඩක් මේක යූස් කරනවා නම් මේකෙන් ඔයගොල්ලෝ කෝල්ස් කරනවා වගේ මේක සාමාන්‍යයෙන් දවස් දෙකක් විතර තමයි වාට එක charge එකකින් පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේගොල්ලෝ මෙතනදී wireless charging පහසුකම තමයි අපිට ලබා දීලා තියෙන්නේ. ඉතින් ඒ හින්දා ෆාස්ට් චාර්ජිං සපෝට් කරන්නේ පොඩි වෙලාවක් යනවා. හැබැයි මේ වයර්ලස් චාර්ජින් දීප් එක ගොඩක් වටිනවා මේ වගේ ක්ලෝන් වොච් එකකට. ඉතින් ඕගොල්ලෝ මෙන්න මේ තියෙන වොච් ෆේස් වලට අමතරව තවත් වොච් ෆේස් දාගන්න ඕන නම් ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ වොච් එකේ ඇප් එක තියෙන වොච් ෆේස් try කරලා බලන්න. ඉතින් මෙතනදී ඔයගලන්ට ඇනිමේට් වෙන වොච් ෆේස් අමත් ඒ වගේම ඔයගලන්ට කස්ටම් කරගන්න පුළුවන් වොච් ෆේස් ඔය ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. දැන් සමහර ඒවා තියෙනවා මෙන්න මෙතන සල්ලි ගෙවලා තමයි ඔයගලන්ට වොච් ෆේස් එක ඩවුන්ලෝඩ් කරගන්න තියෙන. හැබැයි ගොඩක් ෆ්‍රී එක වොච් ෆේස් උත් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට කැමති වොච් ෆේස් එකක් මෙතනදී දාගෙන ලේසියෙන්ම මෙන්න මේ වොච් එකට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඉතින් කොහොම හරි මට අද මේ වීඩියෝෙන් කතා කරන්න ඕනේ මෙන්න මේ HW8 Ultra කියන ක්ලෝන් වොච් එක ගැන. ඉතින් ඒ ගැන සම්පූර්ණ වීඩියෝ මම හිතනවා අද මට කරන්න පුළුවන් වුණා කියලා. ඉතින් ඔයගොල්ලෝ මේ වගේ ක්ලෝන් වොච් එකක් ගන්න හිතන් ඉන්නවා නම් ඔයගලන්ට හොඳ අයිඩියා එකක් අද මේ වීඩියෝෙන් ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඉතින් ඕගොල්ලෝ මේ ප්‍රොඩක්ට් එක බයි කරන්න කැමති නම් ඔයගලන්ට පුළුවන් www.techwizard.lk කියන සයිට් එකට යන්න. ඉතින් එතනදී ඔයගලන්ට මේ වොච් එකට අමතරව ගොඩක් ප්‍රොඩක්ට්ස් බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඕගොල්ලෝ පර්චේස් කරන ප්‍රොඩක්ට් එක ඔයගලන්ට පැය 24ක් යන්නත් කලින් ඔයගලන්ගේ දෙට්ට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් විශේෂම දේ තමයි මේකෙදි ඔයගලන්ට KOKO app එක available තියෙනවා. ඒ කියන්නේ ඔයගලන්ට මේ වොච් එක එකපාර සල්ලි දීලා ගන්න ඕනේ නැහැ. ඔයගලන්ට මාස 3කට වාරික විදිහට ගෙවන්න මෙතනදී ලබා ගන්න පුළුවන්. ඉතින් එතකොට මේ ප්‍රයිස් එක ඔයගලන්ට කිසිම පොලියක් එකතු වෙන්නේ නැහැ. ඔයගලන්ට මේ ප්‍රයිස් එකම මාස 3කට ගෙවන්න පුළුවන්. ඉතින් ඒ පහසුකමත් මේ shop එකේදී ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් පළලා තියෙන WhatsApp numbers වලට කතා කරලා නැත්නම් WhatsApp message එකක් දාලා ඔයගලන්ට මේක ගැන තවත් වැඩි විස්තර දැනගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයගලන්ගේ Facebook එකට වගේ ගිහිල්ලා මේක ගැන වැඩි විස්තර ඔයගලන්ට තවත් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ අද මේ වීඩියෝ ගැන මොකද හිතන්නේ? ඉතින් ඔයා ඇත්තටම මේ වීඩියෝ එක ඔයගලන්ට වටිනවා කියලා හිතනවා නම් ඔයගොල්ලෝ මේක ගන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයාගේ අදහස් අනිවාර්යෙන් පල්ලෙහා comment section එකෙන් දාන්න. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න. තවත් යාළුවන්ට දැනගන්න මේ වීඩියෝ එක share කරන්න. ඉතින් ඒ වගේම තමයි ඔයා මාව තාමත් subscribe කරන නැත්නම් subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම Instagram එකේ මාව follow කරන්න. ඉතින් TikTok එක තියෙනවා. TikTok එකේත් මාව follow කරොත් ඔයාට එතනදී තවත් අලුත් short videos වගේ දේවල් බලා ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝත් එක්ක කරනකොට ඔයගලන්ට ගොඩක් ස්තුතියි. මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.